ඉතින් දැන් බලමු කොහොමද මේ wall graffiti එකට අපේ ෆොටෝ එකක් දාලා අපි හදාගන්නේ කියලා. මේකට පොඩි ඇප්ලිකේෂන් එකක් යූස් කරන්න වෙනවා. අපි ඒක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ ඇප්ලිකේෂන් එකේ නම තමයි VFly. VFly කියන ඇප්ලිකේෂන් එක. VFly කියලා සර්ච් කරපුවම මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඔයා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මම නම් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. මම ඕපන් කරන්න. ඉතින් යාළුවනේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාම අපිට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලාගන්න ලැබෙන්නේ. ඉතින් අපි මේ wall graffiti එකක් හදලා බලමු. මේ විදිහට wall graffiti තෝරලා මුලින්ම මේ start making කියන එක අපි ටච් කරන්න ඕනේ. එතකොට මේ වගේ මේක අපිට load වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන replace photo කියන තැනින් අපිට අවශ්‍ය photo එක තෝරලා දෙන්න ඕනේ. මම gallery එකෙන් photo එකක් තෝරලා දෙන්නම්. මම මේ photo එක දෙන්නම්. මේ විදිහට මේක process වෙනවා. ඔන්න ඉතින් යාළුවනේ මේක process වෙලා ඉවරයි. මෙන්න අපි හදපු wall graffiti එක. අපිට මෙතෙන්ට අපිට අවශ්‍ය ඕනම අපේ photo එකක් තෝරලා මේ replace photo කියන තැනින් දෙන්න පුළුවන්. එයාගේ මෙතන යට replace music කියන එකේ අපිට මේක music එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් අපි තව එකක් හදලා බලමු වෙනත් විදිහක. මේ අර coffin dance එකේ meme එකේ ඒකටත් ඕනනම් photo එකක් add කරන්න පුළුවන්. මෙතන alien dance කියන එක අපේ යාළුවගේ photo එකක් හරි දාලා මේ meme එකක් හදන්න පුළුවන්. මේ විදිහට ගොඩක් දේවල් සුපිරිම දේවල් ගොඩක් මේ ඇප්ලිකේෂන් එකේ තියෙනවා. ඉතින් අපි දෙමු अब मैं मेरा कदम मेकिंग मैं स्टार्ट मेकिंग दीला मैं स्टार्ट मेकिंग कीने का अभी मैं वीडियो का पहले वेंट हद दी वितराई दिन डोने एक यानी मैं तोर ला आये तो मैं वीडियो का अभी हद नोना मैं विना फोटो का ताला मैं स्टार्ट मेकिंग कीने का अभी दिन डोने ने मैं फोटो का तोरा करना මේක AI හින්දා අපේ මේක අපේ ෆොටෝ එක විතරක් වෙනම crop වෙලා මේ මේකට ඇඩ් වෙනවා background නැතුව. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මේක ගොඩක්ම වැඩ ගොඩක් තියෙන සුපිරිම app එකක්. අපි මේක gallery එකට save කරන්න ඕන නම් මෙතන මේ make කියන එක එකපාර touch කරපුවාම මෙතන load වෙලා අපේ gallery එකටම මේ video එක save වෙනවා. ඉතින් මේ application එක download කරලා බලන්න සුපිරිම application එක. අපිට කවදාවත් මේ විදිහට edit කරගන්න වෙන්නේ නැහැ නැත්නම් මේ ඇප්ලිකේෂන් එකෙන් සුපියටම edit කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් දේවල් තියෙනවා මේ විදිහට. අපිට මේ ඕනම විදිහකට අපේ ෆොටෝ එකක් මේකට add කරගන්න පුළුවන්. මෙතන මේ ටයිල් කැට වගේ නිකන් එහෙමත් අපේ ෆොටෝ එක හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ගැනම කරේ අවදයක් ඉන්නේ නැති. අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න. ඉතින් යාළුවනේ අද රජින් ඉන්නම් මේ වගේම තවත් සුපිරිම වීඩියෝකින් ආයෙත් හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.